තාත්තේ අද නැගිටලා කෑ ගන්න නැද්ද ආ මේ මේ අද ඔයා කෑ ගහලා බලන්නක පුතා මට බෑ වගේ අනේ ඔය ඇත්තටම තාත්තා ඇත්තට තමයි ඔයා කෑ ගහන්න තෑන්ක්ස් තාත්තා හරි වැඩි දෙන්න ඕනේ තිත්තටම කක කීකීක කුකු කීකීකු ඔය කරේ පළවෙනි දවසේ වැඩේ ඔක්කොම කෑවනේ මොකද මේ කල්‍යා නිදා ගන්න ඇවිල්ලාම නෑ වගේ එයාලා තාම වැඩ ඇති ඔන්න වැඩේ හරි ඔක්කොම ඉවරයි අපේ සින්දුව ඉවරයි වැඩේ හරි විමලා ඉක්මනට මෙහාට එන්න ඔයාට පෙන්වන්න දෙයක් තියෙනවා ඔන්න බලාගන්න මේ තියෙන්නේ අපේ පළමුවෙනි ජනප්‍රියතම ගීතය නේද ගලියෝ පොඩි උද්‍යෝගයක් පෙන්නනවා ගීත රචකතුමා හුරේ එනවා අපි කියලා නාගම් ඊට පස්සේ මේ ලස්සන පදපෙළි වලට සංගීත එකතු කරගන්න කෙනෙක් හොයාගෙන යමු